අයිබොන් හැමෝටම ඉතින් අදත් වල මේක තුලා ඉන්නේ වෙනද වගේම ස්තරඳුර බ්‍රෝඩිප්ෂන් එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ ඩරාස් එකෙන් කොහොමද කිසිම මුදලක් අපි ගෙවන්නේ නැතුව සම්පූර්ණයෙන්ම ෆ්‍රී අපිට අවශ්‍ය කරන ඕනම දෙයක් අපේ ගෙදරටම ගෙන්න ගන්න කොහොමද කියලා. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින්ම කියනවා අංක 1 මේ වීඩියෝ එක සඳහා කිසිම ස්පොන්සර්ෂිප් එකක් නැහැ ඩරාස් ආයතනයෙන්. අනිත් දේ තමයි මේ මම අද කියලා දෙන දේ කිසිම නීති අනුකූල නොවන දෙයක් නෙමෙයි. ඒ කියන්නේ මේක ඉලීගල් දෙයක් නෙමෙයි. මේක අනිවාර්යයෙන්ම ලීගල් දෙයක්. ඉතින් මේක ඩරාස් එකේම දෙන ෆීචර් එකක්. ඒක නිසා කිසිම බෑක්ස් එකක් වෙන්න දෙයක් නැහැ ඔයාලට. ඉතින් ඒ කාරණා දෙකම මතක් කරගෙන අපි යමු වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕන ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන් මොතන පල්ලේ තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න වගේම ඊට හැපෙන තියෙන notification bell icon එක click කරොත් ඔයාලට පුළුවන් මම ඉස්සරහට දාන මේ වගේ වැදගත් වෙන තාක්ෂණික වීඩියෝස් ඔයාලා ගාඩ්ම ගෙන ගන්න. ඉතින් එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. හරියටම ඉතින් අපිට පුළුවන් මේ විදිහට ඩරාස් ඇප්ලිකේෂන් එක අපේ ස්මාර්ට්ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් එහෙනම් අපි දැන් බලමු කොහොමද අපි මේ ඩරාස් එක පාවිච්චි කරලා ෆ්‍රී ඕනම වඩුවක් ගෙන්න ගන්න කියලා. ඉතින් මම මේ විදිහට මගේ ෆෝන් එකේ තියෙන ඩරාස් ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්නවා. ඉතින් ඔයාලට පේන ඉතින් හැපි shopping කියලා අපිට බලා ගන්න ලැබෙනවා මේක ඕපන් කරද්දි. ඉතින් ඔයාලට පේන ඉතින් මේ විදිහට තමයි අපේ ඇප්ලිකේෂන් එකේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න ලැබෙන්නේ. ඉතින් මෙතන ඔයාලට පේන ඉතින් පල්ලෙහාම වම් පැත්තේ තියෙනවා ඩරාස් ෆස්ට් ගේම්ස් ප්ලේ නව් කියලා බටන් එකක්. ඉතින් මේක අපිට ප්‍රෙස් කරන්න පුළුවන් මේ විදිහට. ඉතින් මේක ප්‍රෙස් කරාට පස්සේ තවත් වින්ඩෝ එකක් අපිට ඕපන් වෙනවා. ඉතින් මේ වින්ඩෝ එක පාවිච්චි කරලා තමයි මම අර කියපු වැඩේ අපි කරන්න යන්නේ. ඉතින් ඔයාලට පේන ඉතින් මෙතන අපිට ගේම්ස් ගණනාවක් බලා ගන්න ලැබෙනවා. ඉතින් මේ ගේම්ස් හැම එකක්ම පාවිච්චි කරලා අපිට මේ වගේ වවුචර්ස් වගේ දේවල් කලෙක්ට් කරන්න තමයි තියෙන්නේ. ඉතින් මේ වවුචර්ස් පාවිච්චි කරලා ඔයාලා කැමතිම දෙයක් මේ වවුචර් එකේ අදාළ වටිනාකම සහිත ඕනම දෙයක් ඔයාලගේ ගෙදරටම ගොඩක් පහසුවෙන් ගෙන ගන්න පුළුවන්. ඉතින් මේකට ඔයාලා මේ වවුචර් එක පාවිච්චි කරාම ඉතින් ඔයාලට වෙනම මුදලක් මේකට වැය කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට පේන ඉතින් මේ විදිහට මම එක ගේම් එකක් මේ විදිහට ඔයාලට අරන් පෙන්නනවා Ninja Duo කියලා පොඩි ගේම් එකක් තියෙනවා. ඉතින් මේක මිනි ගේම් එකක්. අනිත් ඒවත් මිනි ගේම් තමයි හැම එකම තියෙන්නේ. ඉතින් මේක ඔයාලට පේන රුපියල් 1350ක් වෙනවා වවුචර්ස් අපිට මේකෙන් දිනා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක play now බටන් එක ප්‍රෙස් කරලා මේක ප්ලේ කරන්න පුළුවන්. ඔයාලට පේන ඇති අපිට ගේම් සිලෙක්ට් කරන්න වෙනවා. එතකොට මෙතන අපිට Ninja Duo කියන ගේම් එක දෙවෙනියට බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට පේන ඇති 30144ක් වගේ ප්ලේ කරනවා. ඒ වගේම Clone Pop මේ වගේ Show Police ගොඩක් ගේම්ස් තියෙනවා. මම මේ Ninja Duo ගේම් එක ඇතුළට යන්න. ඔයාලට පේන ඇති මේ විදිහට අපිට මේකේ තියෙන දේවල් බලා ගන්න ලැබෙනවා. අපිට challenge for coupon තමයි අපිට මේක ගන්න තියෙන්නේ. අනිත් දේවල් ඔයාලට උනන් try කරලා බලන්න පුළුවන්. ඉතින් මම දැන් මේ coupon කතන්දරේ කිව්වා ඉතින් මම coupon එකට යන්නම්. ඔයාලට මේ free එක මේ විදිහට click කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා කෙලින්ම game එකට එනවා. ඉතින් මේක ඔයාලට වෙන රුපියල් 250ක් වගේ තමයි total price එක හම්බෙන්නේ. ඉතින් එහෙම තමයි මෙතන සඳහන් කරලා තියෙන්නේ. අපිට මේ play now button එක මේ විදිහට click කරන්න. ඊට පස්සේ මේ විදිහට Paytm first games මේ විදිහට මේ ගේම් එක ලෝඩ් වෙනවා. ඔයාලට පේනදී හරි. ඉතින් ඊට පස්සේ අපිට මේ ඉන්ස්ට්‍රක්ෂන්ස් දෙනවා ගේම් එක ප්ලේ කරන්න ඕන විදිහ කියලා. ඉතින් don't touch the spike or it's game over කියලා අපිට සඳහන් වෙනවා. හරි. මේ විදිහට අපේ ගේම් එක ඕපන් වුණා. ඊට පස්සේ අපිට මේ ප්ලේ බටන් එක ක්ලික් කරලා අපිට මේ ස්පයික්ස් වලින් පයින්න තමයි තියෙන්නේ. ඔයාලට පේන ඇති ස්පයික් එක වෙදෙන ගමන් ගේම් ඕවර් වෙනවා. ඉතින් ඔය විදිහට තමයි ගේම් වැඩ කරන්නේ. ඉතින් ඔයාලා try කරලා බලන්න අනිවාර්යයෙන්ම මේ වගේ කම්මැලි කූපන් වලින් ඔයාලා කැමතිම දෙයක් සම්පූර්ණයෙන්ම free ඔයාලගේ ගෙදරට ගෙන්න ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මොකද දන්නේ වීඩියෝ එක ගැන වීඩියෝ එක ඔයාලගේ තවත් යාළුවෙකුට වටින් කියලා දානවා නම් අනිවාර්යයෙන් වීඩියෝ එක share කරන්න. ඒ වගේම තමයි තාමත් channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. bell icon එක click කරන්න. එහෙම click කරොත් මම ඉස්සරහට දාන වීඩියෝස් ඔයාලා ගාඩ්ම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම තමයි වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක like කරන්න. ඒකම ඔයාලගේ අදහස මතකතු පල්ලෙන් කමෙන්ට් කරන්න. ඉතින් ඔයගෙම තමයි ඔයාලට මතකද අපි giveaway එක. ඉතින් ඒ giveaway එකට ඔයාලට කරන්න තියෙන්නේ මට subscribe 500ක් කොහොම හරි එකතු කරලා දෙන එක. ඔයාලගේ නෑදෑයන්ට දාන්න හැමෝටම කියලා කොහොම හරි subscribe 500ක් එකතු කරගන්න. ඉතින් ඊට පස්සේ මම ඉක්මනින්ම giveaway එක ඔයාලා අතරට අරගෙන එනවා. ඉතින් ඒක නිසා ඒකටත් පොඩි සහයෝගයක් දක්වන්න. ඉතින් එහෙනම් අදත් මේ වීඩියෝ එක නරඹුවට ඔයාලා හැම දෙයකටම ගොඩක් ස්තුතියි. ඊගාට තවත් මේ වගේ මලුත් වීඩියෝකින්
ඉක්මට හම්බෙමු.